අද වීඩියෝ එක ප්‍රශ්න වලට උත්තර දෙන වීඩියෝ එකක්. මම කලින් වීඩියෝ එකක් කරා ඩ්‍රෝන් එකක් රෙජිස්ටර් කරගන්නේ කොහොමද, ෆ්ලයි කරන්න පර්මිෂන් ගන්න කොහොමද, මේ ගැන A to Z මම වීඩියෝ එකක් කරා. ඒකට ගොඩක් අය මේ process එක සම්බන්ධව කමෙන්ට් කරලා තිබ්බා යාළගේ ප්‍රශ්න මේක කොහොමද කරන්නේ කියලා ගොඩක් අය කමෙන්ට් කරලා තිබ්බා. ඉතින් ඒවට මම ඒ වෙලේ රිප්ලයි එකක් දුන්නා. නමුත් මම හිතනවා ඒ ප්‍රශ්නම තවත් අයට ඇති කියලා. ඉතින් ඒක තමයි අද මම කතා කරන්නේ. කීප දෙනෙක් කමෙන්ට් කරලා තිබ්බා ඩ්‍රෝන් එකක් රෙජිස්ටර් කරනවා නම් වයසක් බලපානවද කියලා. ඇතරම ඩ්‍රෝන් එකක් රෙජිස්ටර් කරනකොට අපි එතනට NIC නම්බර් එකක් ඇතුළත් කරන්න ඕනේ ෆෝම් එක ෆිල් කරනකොට. ඉතින් ඒ කියන්නේ අනිවාර්යෙන් 18ට වැඩි වෙන්න ඕනේ NIC නම්බර් එකක් එන්න. ඒ කියන්නේ ඩ්‍රෝන් එකක් රෙජිස්ටර් කරගන්න 18ට වැඩි වෙන්න ඕනේ. ඊළඟට අහලා තිබ්බ දේ තමයි ඩ්‍රෝන් එකක් ෆ්ලයි කරනකොට වයසක් බලපානවද කියලා. සාමාන්‍යයෙන් ඩ්‍රෝන් සාධන කම්පැනි එයාලා රෙකමන්ඩ් කරන්නේ අවුරුදු 13ට වැඩි අයට ඩ්‍රෝන් එකක් සුදුසුයි කියලා. ඉතින් ඔයා 13ට වැඩි කෙනෙක් නම් කවුරු හරි වැඩිහිටි කෙනෙක් ළඟ තියාන ආට ඩ්‍රෝන් එකක් ෆ්ලයි කරන්න පුළුවන්. ඊට පස්සේ අහලා තිබ්බ දේ තමයි රෙජිස්ටර් නොකර ළඟ තියාගන්න බැරිද කියන එක. සාමාන්‍යයෙන් ලංකාවේ නීතිය අනුව ඩ්‍රෝන් එකක් අනිවාර්යයෙන්ම ලියාපදිංචි කරන්න ඕනේ. මේ නීති ඩ්‍රෝන් එක සම්බන්ධව නීති මෙතරම් බරපතල වෙන්න මෙතරම් තද වෙන්න එක හේතුවක් තමයි මේ නීතියට පිටින් වැඩ කිරීම. ඉතින් මම යෝජනා කරන්නේ ඩ්‍රෝන් එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම රෙජිස්ටර් කරගන්න. ඒකට මුදලක් යන්නේ නැති හින්දා. ඊට පස්සේ අහලා තිබ්බා එක්කෙනෙක් ඩ්‍රෝන් එකක් රෙජිස්ටර් කරාම කොච්චර කල් වළංගුද කියලා. සාමාන්‍යයෙන් රෙජිස්ට්‍රේෂන් එකක් එහෙම කල්ලිකුත් වෙන්නේ නැහැ. ඔයාගේ ඩ්‍රෝන් එක තියෙනකන් රෙජිස්ට්‍රේෂන් එක වළංගුයි. ඊට පස්සේ කීප දෙනෙක් අහලා තිබ්බ දෙයක් තමයි මේ ගෙදර අවට යවනවා නම් පර්මිෂන් ගන්න ඕනේද? එහෙම නැත්නම් ළඟම තියෙන පොලිසියට කියලා යවන්න පුළුවන්, ෆ්ලයි කරන්න පුළුවන්ද? පර්මිෂන් ගන්න ඕනේ නැද්ද? එහෙම නෙමෙයි. කොහොම යවුවත් මොන වර්ගයේ ඩ්‍රෝන් එකක් යවුවත් ලංකාවේ නීතිය අනුව අපි පර්මිෂන් ගන්න ඕනේ. ඒ අවසර ගන්න විදිය ගැන මම වෙනම වීඩියෝ එකක් කරා. ඒකත් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න ලින්ක් එක. ඒක බලලා ෆ්ලයි කරන්න ඉන්නවා නම් ඩ්‍රෝන් එක වාට පර්මිෂන් ගන්න පුළුවන්. මේකෙදි ගාන හැදෙන විදිය ගැන ඊළඟට කමෙන්ට් කරලා තිබ්බා කීප දෙනෙක්. ඒකෙදි දල වශයෙන් මම කිව්වේ කලින් වීඩියෝ එකෙත් මම සඳහන් කරා පළාතකට 3000කුත් එක දවසකට ෆ්ලයි කරන දවසකට රුපියල් 300කුත් වශයෙන් තමයි හැදෙන්නේ. මේකෙදි ඔයාට ෂෙඩියුල් එකක් තියෙනවා නම් කාලසටහනක් තියෙනවා නම් ඔයාගේ ප්ලෑන් එකක් තියෙනවා නම් ඔයා හෙට ෆ්ලයි කරනවා, තව දවස් දෙකකින් ආපහු ෆ්ලයි කරනවා. ඒ වගේ ඔයාට පුළුවන් එකම වෙලාවේ පර්මිෂන් ගන්න මේ සේරටම. එතකොට ඔයා ගෙවන්න ඕනේ එකපාරකට 3000ක් විතරයි. ඊට පස්සේ එක දවසකට 300 ගානේ තමයි ඔයා ගෙවන්න ඕනේ. ඊට පස්සේ කීප දෙනෙක් අහලා තිබ්බ දෙයක් තමයි ඉන්ෂුරන්ස් එක ගැන. ඉන්ෂුරන්ස් එකක් දාන්න ගියාම ගොඩක් අයට වෙච්ච උනා කියලා කියන්නේ ඉන්ෂුරන්ස් කම්පැනි එකේ කට්ටිය දන්නේ නැහැ කියනවා මේ වගේ පොලිසි එකක් ගැන. ඒකට එක හේතුවක් මේ ඩ්‍රෝන් වලට ඉන්ෂුරන්ස් දාන්න ගත්තේ මෑතකදී. ඉතින් ඒක හින්දා වෙන්න ඇති ඒ දැනුවත් නැත්තේ. ඇත්තටම ඩ්‍රෝන් එකට නෙමෙයි ඉන්ෂුරන්ස් එක පොලිසි එක ක්‍රියේට් කරන්නේ. ඩ්‍රෝන් එක අපි ෆ්ලයි කරනකොට ඒක මොකක් හරි වෙලා තව පාර්ශවයකට ඒකෙන් ඩැමේජ් එකක් වෙනවා නම් ඒ තෙවෙනි පාර්ශවයට වෙන හානිය වළක්වා ගන්න, ඒක පියවා ගන්න තමයි මෙතෙන්දී ඉන්ෂුරන්ස් පොලිසි එකක් ක්‍රියේට් වෙන්නේ. නැතුව ඩ්‍රෝන් එක ඩැමේජ් වුණාට අපිට කිසිම වන්දියක් ලැබෙන්නේ නැහැ. මෙතනදී ඩොකියුමන්ට් එකක් විදිහට අපි ඉන්ෂුරන්ස් කම්පැනි එකට දෙන්න ඕනේ අපේ ඩ්‍රෝන් එක ලියාපදිංචි කරාම අපිට දෙන රෙජිස්ට්‍රේෂන් නම්බර් එක. මේ ගැන වඩාත් දැනුවත් ඉන්ෂුරන්ස් කරන කෙනෙක් මේ වීඩියෝ එක බලනවා නම් කමෙන්ට් එකක් දාන්න, මම ඒක පින් කරන්න. වැදගත් වේවි ඉන්ෂුරන්ස් එකක් දාන්න යන කට්ටියට. ඊට පස්සේ කීප දෙනෙක් අහලා තිබ්බ දෙයක් තමයි වෙන රටක ඉඳලා ලංකාවට ඩ්‍රෝන් එකක් ගේනවා නම් එහෙම නැත්නම් ඔන්ලයින් ස්ටෝර් එකකින් ඩ්‍රෝන් එකක් බයි කරනවා නම් මොකද්ද ප්‍රොසෙස් එක කියලා. එතෙන්දී අපි බලන්න ඕනේ අපි ගන්න යන එහෙම නැත්නම් ගේන්න යන ඩ්‍රෝන් එක ලංකාවේ අනුමත කරලා තියෙනවද කියලා සිවිල් ගුවන් සේවා අධිකාරියෙන්. ඒක අපිට බලා ගන්න පුළුවන් සිවිල් ගුවන් සේවා අධිකාරියේ වෙබ්සයිට් එකට ගිහිල්ලා එයාලගේ ලිස්ට් එකක් තියෙනවා. ඒකේ අපි ගේන්න යන ඩ්‍රෝන් එක ඒගොල්ලෝ අනුමත කරලා තියෙනවද කියලා බලන්න ඕනේ. අනුමත කරලා තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයා ලංකාවට ගෙනාවෙන් පස්සේ ඒක ක්ලියරන්ස් වලදී පොඩි ටැක්ස් එකක් ගෙවලා ඔයාට ඩ්‍රෝන් එක ගන්න පුළුවන්. එහෙම අනුමත කරලා නැතිනම් ඔයාට සිද්ධ වෙනවා
සිවිල් ගුවන් සේවා අධිකාරියට ඊමේල් එකක් දාලා ඔයාගේ ඩ්‍රෝන් එක ගැන විස්තර දීලා ඒකට අනුමැතිය ඉල්ල ගන්න. ඒ අනුමැතිය ඉල්ලගත්තයින් පස්සේ ඔයාට පුළුවන් ඩ්‍රෝන් එක අරගෙන එන්න. මේක තමයි කමෙන්ට් කරලා තිබ්බේ. මිටත් එහා ප්‍රශ්නයක් තියෙනවා නම් මේකට කමෙන්ට් එකක් දාන්න. මම මේකට රිප්ලයි එකක් කරන්නම්. කලින් දාලා තිබ්බ වීඩියෝ එකට ගොඩක් අය හොඳයි කියලා තිබ්බා. ඒකට ගොඩාක් thank you. ඉතින් subscribersලා සාමාන්‍ය ප්‍රමාණයක් වැඩි වුණා. එයාලටත් thank you. අර පොරොන්දු වෙච්ච වීඩියෝ එකෙන් පුළුවන් තරම් ඉක්මනට ආපහු හම්බෙමු. එතකන් ජය වේවා.